හායි කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද පෙබරවාරි 14 වෙනිදා. ඉතින් අද වැලන්ටයින් නිසා ආදරය කරන අය ගොඩක් අය ඉතින් ආදරෙන් සතුටින් අද දවස ගත කරනවා ඇති කියලා මම හිතනවා. ඉතින් කොහොම හරි ඔන්න ඉතින් මම අද පහමාරට විතර මේ හොරණ ටවුන් එකට ගියා. ගෙදරට එවන පාර්සල් එක බස් එකට දෙන්න ඕන නිසා. ඒ අදි තමයි ඉතින් අද පෙබරවාරි 14 හොරණ ලොකු පෙරහැරක් තියෙනවා. ඉතින් ඒකට මේ උදේ 6ටත් ගොඩක් අය වැඩ කරන අය තාම වැඩ කරනවා. ස්ටේජ් ගහනවා, බල්බ් දානවා, ගොඩක් අය වැඩ කරනවා. ඉතින් අද අපි යාළුවෝ කට්ටිය යනවා හිතාගෙන තමයි ඉන්නේ. ඒකේ ව්ලොග් එකත් මං ඔයාලට අරගෙන එන්නම්. වැස්සක් තියෙනවා. හැබැයි ඉතින් අපි යන්න ඉන්න ගමන නම් කැන්සල් කරගන්නේ නෑ. මොකද ගොඩක් ආසාවෙන් ඉන්නේ මේ ලස්සන පෙරහැරක් තමයි අද තියෙන්නේ. ඉතින් කොහොම හරි මම බෑග් එක දීලා බෝඩිමට ගිහිල්ලා පොඩ්ඩක් වෙලා ඉඳලා උදේ යනකොට තේ එකක් බොන්න බැරි වුණ නිසා තේ එකක් බිව්වා එහෙමීට ඉස්සරහ ඉඳගෙන. මේ තමයි ඉතින් මං ඉන්න, මං කියන්නේ මං විතරක් නෙමෙයි මගේ යාළුවෙකුත් ඉන්නවා අපි ඉන්න බෝඩිම. අපේ බෝඩිම ඉස්සරහ තියෙනවා හරි ලස්සන මේ ආට් එකක්. මේ බලන්නකෝ. ඉතින් අපි පෙරහැර බලන්න යන ව්ලොග් එකකින් ආයෙමත් එකතු වෙමු.